පළමුවෙන් මා සිහි කරනවා මාගේ පරම පූජනීය ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ අපගේ ගුරු දෙවිඳුන් නිදුක් නිරෝගී දීර්ඝායුෂම ලබත්වා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අද මේ ධර්මානුශාසනාව පොල්ගහවෙල මහමෙව්නා භාවනා සොපුවේ පිහිටි සදහම් පටිගත කිරීමේ මැදුර තුල පටිගත කළ ලෝකේ බොහෝ දෙනෙකුට අහන්න සලස්වන්නේ දම්පැල්ගොඩ බොස්සැල්ල ලිපිනේ පදිංචි ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකා පින්වත් එන්.පී. සුධර්මා විජයලතා මහත්මිය විසින්. දැනට ඩුබායිහි සේවයේ නියුතු රමේෂ් මధుසංග පුතාගේ බිරිඳ වන උත්තරා කාවින්දි දියණියගේ පෙබරවාරි මස 4 වන දිනට යෙදුණ 29 වෙනි ජන්මදිනය නිමිත්තෙන් සහ එම දෙපළගේ විවාහ ජීවිතයට තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කිරීම මේ පින්කම අවසානයේදී බලාපොරොත්තු වෙනවා. එතකොට පින්වතුනි, මේ පින්වතුන් යහපත් අදහසක් හිතේ පෙරදැරිව අද මේ ධර්ම දානය පවත්වන්නේ. ඒ වගේම මේ ධර්මානුශාසනාව ලෝකේ බොහෝ දෙනෙකුට අහන්න සැලසෙනවා. අද විතරක් නෙවෙයි, කාලයක් අවුරුදු මෙච්චරයි කියන්න බෑ. දැන් සමහර වෙලාවට බලන්න ඔය රූපවාහිනි වලත් එහෙම නැත්නම් YouTube එකේ සමාජ මාධ්‍ය ජාලාවල මීට ගොඩාක් පරණ හාමුදුරුවරුන්ගේ දේශනා පවා ආය අහන අවස්ථා තියෙනවා. වැඩි ඕනේ නෑ. අනගාරික ධර්මපාලතුමාගේ එකල තිබ්බ දේශනා සමහර පොඩි කොටස් තියෙනවා හඬපට. ඒවත් සමහර වෙලාවට මේ යුගයේ අපි අහන අවස්ථා තියෙනවා. ඒ නිසා ඉතින් මේ වගේ ධර්ම දානයක් ලබලා දීම බොහෝ කාලයක් ඉතින් යහපත වෙනස පවතිනවා. ඉතින් ඒ නිසා ධර්ම දානය දෙන ඔබ සන්තෝෂයට පත් වෙන්න. අද ඉතාමත් අපූර්ව දහම් පර්යායක් තමයි ධර්මානුශාසනාවට මම මාතෘකා කරගත්තේ. ඒක හරිම වටිනවා. අවසාන වෙනකොට ඔබටම තේරෙයි මේ දහම් ධර්මය අපි ඉගෙන ගන්න එක කොච්චර වටිනවද කියලා. අපිට ලැබිච්ච දුර්ලභ දේවල් ටිකක් තියෙනවා. ඒ වගේම අපේ ජීවිතේට යම්කිසි දුෂ්කරතා තියෙනවා. මේවා පිළිබඳව අපි බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාවෙන් අපේ ජීවිතේ කියවන්න ඕන. ඒක හරි, ඒකේ වචනේ අර්ථය තේරෙනවා නම් අපේ ජීවිතේ අපි කියවන්න ඕන. බුදුරජාණන් වහන්සේ මේ සබ්බ සියලුම ලෝකෙම කියෙව්වා. ඒ කියවලා කියවලා අවසානයේ සාරාංශයකට ආවා බුදුරජාණන් වහන්සේ. සබ්බේ සංඛාරා අනිච්චා. ඒ කියවලා අවසානයේ ඒ ලැබිච්ච ප්‍රතිඵලය තමයි සියලු සංස්කාර අනිත්‍යයි කියන එක. අපි ජීවිතේ කියවනවා කියන වචනයට සුදුසුම වචනේ තමයි ජීවිතය අවබෝධ කිරීම. නමුත් ජීවිතය අවබෝධ කරනවා කියන වචනේ ඔබට බරක් වගේ නම්, එහෙනම් ඔබ ඒකට දාගන්න ජීවිතේ කියවීම කියලා. ඉතින් ඔය අදත් මම ජීවිතේ කියව ගන්න, ජීවිතය අවබෝධ කරගන්න, ඔබට ඔබ ගැනම තේරුම් ගන්න මේ ධර්මානුශාසනාවෙන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් උපදෙස් දෙනවා. බුදුරජාණන් වහන්සේ ධම්මපදේ වදාළ ගාථාවක් තියෙනවා. කිච්ඡෝ මනුස්ස පටිලාභෝ කිච්ඡං මච්ඡාන ජීවිතං කිච්ඡං සද්ධම්ම සවනං කිච්ඡෝ බුද්ධානං උප්පාදෝ.. කිච්ඡෝ මනුස්ස පටිලාභෝ කියන්නේ මනුස්ස ජීවිතයක් ලැබෙනවා කියන්නේ හරිම දුෂ්කර දෙයක්. ඔබ දන්නේ නැති වුණාට පුදුම දුෂ්කර ජීවිතයක් ඕක. ඔය මනුස්සෙක් වෙලා ඉපදීම. මේ මැරෙන මිනිස්සුන්ගෙනුත් නියසිලට ගත්ත පස් පිඩක් වගේ ප්‍රමාණයක් තමයි ආය මනුස්සෙක් වෙන්නේ. මහ පොළොව වගේ ප්‍රමාණයක් සතර අපා උප්පත්තියට යනවා, අපායට. දුගති උප්පත්ති වලට. නිරයෙන් චුත වෙන අයගෙනුත් නියසිලට ගත්ත පස් පිඩක් වගේ තමයි ආය මනුස්සෙක් වෙන්නේ. තිරිසන් ලෝකෙන් මැරෙන අයගෙනුත් නියසිලට ගත්ත පස් පිඩක් වගේ තමයි ආය මනුස්සෙක් වෙන්නේ. ප්‍රේත ලෝකෙන් චුත වෙන අයගෙනුත් ආය නියසිලට ගත්ත පස් පිඩක් වගේ තමයි මනුස්ස ලෝකෙට එන්නේ. හුදෙක් දෙවියන්ගෙන් චුත වෙන දෙවිවරු අතරින් සමස්තය බලනකොට නියසිලට ගත්ත පස් පිඩ වගේ ප්‍රමාණයක් තමයි ආය මනුස්සෙක් වෙන්නේ. මේ මනුස්ස උප්පත්ති කියන එක දුර්ලභයි. හාමුදුරුවන් වහන්සේ නමක් අතින් සතෙක් සිව්පාවෙක් මැරුණොත් ඒ සීලය පිරිසිදු කරගන්න පිළිවෙතක් තියෙනවා. හැබැයි හාමුදුරුවන් වහන්සේ නමක් අතින් මනුස්සෙක් මැරුණොත් මහණකම එතනින්ම ඉවරයි. ඒ නිසා සතෙකුට සිව්පාවකට වඩා මනුස්සෙක් සම්බන්ධයෙන් කටයුතු කරන විදිය බරපතලයි. ඊළඟට ඒ නිසා මේ සමහර වෙලාවට නිරේ අවුරුදු කෝටි ගාණක් ඉඳලා තමයි ඔය බඩට දරුවෙක් එන්නේ. ඒ දරුවත් සමහර වෙලාවට ඒ අම්මලා මරලා දැම්මොත් එහෙම බලන්නකො අවුරුදු කෝටියක් මේ ලෝදි හැලියේ පැහිච්ච ප්‍රාණියෙක් අම්මා කෙනෙක්ගේ බඩට එනකොට ඉපදෙන්නත් කලින් ඒක මරලා දැම්මට පස්සේ දැන් තේරෙනවද මේ පාපේ තියෙන වැඩේ සුළු දෙයක්, පොඩි බෙහෙතක්. ඒකයි ඒකේ භයානකකම. අවුරුදු ගාණක් තිරිසන් සත්තු වතුරේ ඉඳලා රිලව් වෙලා ඉඳලා මැක්කෝ වෙලා ඉඳලා ගැඩවිල්ල වෙලා ඉඳලා වේයෝ වෙලා ඉඳලා සමහර වෙලාවට අවුරුදු කෝටි ගාණකින් අම්මා කෙනෙක්ගේ බඩට එනවා. එතකොට ඒකටත් ඉපදෙන්න දුන්නේ නැතිකොට සමහර වෙලාවට කැයි හොටු කකා ඉන්න ප්‍රේත ආත්ම ඔය කුණු කානු වල නාන තැන්වල ඔය මේ කෙළ සොටු සෙම ලෙව කකා ඇඟවල් ලෙව කකා ඉන්න කෙනෙක් මනුස්සෙක් වෙනවා. ඒ පැටියටත් එන්න දෙන්නේ නැතකොට ඊට පස්සේ ඔන්න දරු පැටිය ඉපදෙනවා. ඉපදිලා අම්මගෙන් කිරි බොනවා කියන්නකෝ. නිරේ ඉපදිච්ච අවුරුදු කෝටි ගාණක් නිරේ ඉපදිච්ච කෙනෙක් නම් ඒ මනුස්ස ලෝකෙ ඉපදිලා අම්මගෙන් කිරි බොන්නේ. ඒ අම්මගෙන් කිරි බින්දුවක් බොන්නේ අවුරුදු කෝටි ගාණකට පස්සේ. ලෝදිය බීපු කෙනෙක්. ඒකයි ඉස්සර කිරි දෙනකොට රන් කිරි කට ගහන්නේ. ඉස්සල්ලාම රත්තරන් උරගාලා ළමයාගේ තොලේ තියෙනවා. කිරිත් මව් කිරිත් එක්ක. කැයි හොටු කකා සෙම කකා හිටපු පෙරේතේ ඔය කුණු කානු ලෙව කකා නාන තැන්වල ලෙව කකා කක්ක වලවල් වල කක්ක කහ කහ හිටපු පෙරේතේ මොනවා හරි පිනකින් මනුස්ස ලෝකයට ඇවිල්ලා අම්මගේ බඩෙන් ඉපදිලා ඉඳුල් කට කවනකොට ඉස්සලාම කිරිබඩින් ඉතක් කන්නේ අවුරුදු කෝටි ගානකට පස්සේ. ඒකයි ඉඳුල් කට ගෑම ඒක මඟුලක් වුණේ. බෞද්ධයන් අතර ඒක මඟුලක් වුණා. ඇයි එන ආත්ම භාවයකට ඒ ඉස්සල්ලාම අවුරුදු ලෝදී බිබී හිටපු ආත්ම භාවයකට මනුස්ස උප්පත්තියක් දීලා කිරි ටිකක් පොවපු අම්මගේ ණය ගෙවන්න බෑ දරුවෙකුට කවදාවත්. ඒ තාත්තගේ ණය ගෙවන්න බෑ කාටවත්. ඉඳුල් ටිකක් කට ගහපු ඒ අම්මගේ තාත්තගේ ණය ගෙවන්න බෑ. යමපල්ලෝ මත උල් වලින් ඇන ඇන හිටපු ආත්ම භාවය මනුස්සයෙක් මත ඉපදුනා, මනුස්ස ලෝකෙ ඉපදුනාට පස්සේ පැනල් රෙද්දකින් අර දරුවා මෙහෙම අරන් තුරුල් කරගන්නකොට ඔය වගේ උණුසුමක් ඔය ආත්ම භාවයට ලැබෙන්නේ අවුරුදු කී කෝටියකට පස්සේද? බුදුරජාණන් වහන්සේට ගොඩාක් දේවල් පෙනෙනවා. බුදුරජාණන් වහන්සේ ගොඩාක් දේවල් දන්නවා. ඒ නිසා තමයි මේ මාතා පිතු උපට්ඨානං කියලා කිව්වේ. මනුස්ස ජීවිතයක් ලැබෙන්නේ ඉතාමත් කලාතුරකින් පින්වතුනි, දුෂ්කරයි මනුස්සෙක් වෙනවා කියන එක. ඒකත් සියදිවි විනාසා ගත්ත ගමන් එක්කෝ මේ තරුණ කොල්ලෝ කෙල්ලෝ ඉන්නවා. කෙල්ලෙක් නිසා හිත වට්ටගෙන මට මේ ජීවිතෙත් එපා. කෙල්ලොද දුර්ලභ, මනුස්ස ජීවිතේද දුර්ලභ. ඊට පස්සේ කවුරු හරි රවට්ටනවා. මුන් මාව රැවට්ටුවා, මට දැන් කරගන්න දෙයක් නෑ, මං මැරෙනවා. රැවටීම කියන එකද දුර්ලභ, මනුස්ස ජීවිතේද දුර්ලභ? දැක්කද බුදු බණ පද නොදන්නාකම. ජීවත් වෙන්න මිනිසුනේ කොයිතරම් කරදර ආවත්. ඊළඟට උත්තරේ තියෙනවා කිච්ඡම් මච්ඡාන ජීවිතං. දුර්ලභ මනුස්සෙක් වෙලා ඉපදුන මේ කෙනාට ජීවත් වෙන එක තමයි ඊළඟ දුෂ්කරම දේ. බඩට ඔය දරුවා ආපු දවසේ ඉඳලා පොඩි සෙමක් හැදුනත් ඉස්පිතාල ගානේ දුවන්නේ ඔය දරුවා ජීවත් කරවන්න නේද? බෙහෙත් ගන්න ඉස්පිරිතාල වලට යන්නේ. කී ගමනක් අම්මලා ඔය පැටව් උස්සගෙන ඉස්පිරිතාල වලට යනවද ජීවත් කරවන්න? ඊට පස්සේ දරුවා ඉපදෙනවා. ඉපදුනාට පස්සේ උදේ මොන්ටිසෝරි යනවා. අර පොඩි පැටියෙක්. පහසු දෙයක්ද දුෂ්කර දේවල්ද මේ කරන්නේ? දුෂ්කරයි. උදේ පාන්දරම නැගිටින්න ඕන, ඉස්කෝලේ යන්න ඕන. බලන්නකෝ මේ ජීවත් වෙන්න තියෙන කරදර ටික. ඊට පස්සේ රස්සාවල් කරන්න ඕන. සල්ලි හම්බ කරන්න ඕන. ඒ සල්ලි හම්බ කරන්න ගස් බඩ සමහර අය ගස් බඩ ගාලා පොල් කඩලා ජීවත් වෙනවා. කොච්චර දුෂ්කරයිද? කොච්චර දුෂ්කරයිද නේ? දැන් අපේ පැතිවල කුලී වැඩට යනවා. තේ දළු කඩන්න යනවා. අපේ අම්මත් තේ දළු කැඩුවා. මේ ඇඟිලි වලින් ගහක දළුම කොච්චර කඩන්න ඇතිද ජීවත් වෙන්න? අපේ තාත්තලා ගොවිතැන් කරනවා. ඔය උදැල්ල උස්සලා මහ පොළොවට කී ගමනක් ගහන්න ඇතිද ජීවත් වෙන්න? ගොයම් කපන මිනිස්සු ඉන්නවා. දෑකැත්ත අරන් ගොයම් කී ගමනක් ඒ කාලේ කපන්න ඇතිද ජීවත් වෙන්න? ඩ්‍රයිවර් කෙනෙක් ඉන්නවා. මේ සුක්කානම කී කොයි කිය දිසා කීයකට කරකවන්න ඇතිද ජීවත් වෙන්න? ගුරු වෘත්තීය කෙනෙක් ඉන්නවා. එකම පාඩම කී දහස් වතාවක් කියලා දෙන්න ඇතිද ජීවත් වෙන්න? ජීවත් වෙන්න තියෙන දුක බලන්නකෝ. ඒ අස්සේ මනුස්සයා ඔන්න මනුස්සයාගෙන් කරදර, නෝනගෙන් කරදර, දරුවන්ගෙන් කරදර, අසල්වැසියන්ගෙන් කරදර. ඔහොම ඉඳලා මැරිච්ච එකෙකු පෙරේතෙක් වෙලා ආරූಢ වුණාම ඒ ඊළඟ කරදරේ. ඊට පස්සේ තොවිල් පවිල් දේවාලයකට ගියාට පස්සේ පූලක් කපන්න ගත්තාට පස්සේ මාස ගාණක් හම්බ කරපු එක එතන ඉවරයි. අමාරුවෙන් කනකරයක් ගන්නෙ. ඒක අරන් සතියයි දෙකයි දාන්නේ සල්ලි අගහිඟකමක් එනවා. ගිහිල්ලා බැංකුවේ තියෙනවා. උපන් සත්වයාට ජීවත් වෙන එක පහසු දෙයක්ද කරදර දෙයක්ද? එතකොට ඔබට ජීවත් වීම කරදරයි කියන එක මේ ඔබට විතරක්ද සමස්තයට අයිති වෙන පොදු ඉරණමක්ද? පොදු ඉරණමක්. පොදු ඉරණමට අඬන්න එපා. පොදු ඉරණමට වැළපෙන්න එපා. ඕක හැටි. මුහුණ දෙන්න ඕන සීතල වැස්ස, අටලෝ දහම, සුළි කුණාටු, ජල ගැලීම්, සුනාමි, සතුරු කරදර, වසංගත. ඉතින් උපන් සත්වයාට මුහුණ දෙන්න ඒක බුද්ධ වචනේ නම් බොරු වෙන්න ඕන. කිච්ඡං මච්ඡාන ජීවිතං. ඉපදුන සත්වයාට ජීවත් වීම දුෂ්කරයි. පාරේ කී ගමනක් හැප්පෙන්න ගිහිල්ලා අපි බේරුණාද? මේ ජීවිතේ රැකගත්ත කොච්චර අමාරුවෙන්ද?. කඳු පල්ලම් හෙළවලින් වැටෙන්න ගිහිල්ලා බේරිච්ච ඒවා. කොච්චර මේ මේ වෙනකොට මේ ජීවිතේ කොච්චර අමාරුවෙන්ද රැකගෙන තියෙන්නේ. කන බොන දෙයක් උගුරේ හිප්පුණොත්, වසක් විසක් කැවුණොත්, සත්තු සිව්පාව සර්පයෝ දෂ්ට කළොත්, උපන් සත්වයාට ජීවත් වෙනවා කියන එක පහසු දෙයක් නෙවෙයි. අමාරුයි. අමාරුයි. මිනිස්සු හිඟා කකා පොල් කට්ටක් අරන් පාරට බහිනවා ජීවත් වෙන්න. එච්චර දුෂ්කරයි. ජීවත් වීම දුෂ්කරයි. කිච්ඡං සද්ධම්ම සවනං, මේ මිනිස්සු අතර ඉපදුන මේ මිනිස්සුන්ට බණ පදයක් ඇහුනොත් ඒක දුර්ලභ කාරණාවක්. දුෂ්කර කාරණාවක් බණ පදයක් ඇහුනොත්. නිරේ නිරිසත්තුන්ට බණ ඇහිල්ලක් නෑ. තිරිසන් සත්තුන්ට බණ අහනවා කියලා එකක් නෑ. ප්‍රේතාත්ම වලට බණ අහනවා කියලා එකක් නෑ. අපි කියමු මිනිස්සු, අපි කියමු කෝටි 800කට වැඩි ඉන්නවා මිනිස්සු. ඒ කෝටි 800න් බටහිර මිනිස්සුන්ට බණක් අහනවා කියලා එකක්ම නෑ සුද්දන්ට. රුසියාවේ පුතෙක් අපිත් එක්ක කතා කරලා ජීවිතේට අහලා නෑ කිව්වා මැරිලා ඉපදෙනවා කියලා. ආයි ඉපදෙනවා කියලා අහලා නෑ කිව්වා. මරණින් මත්තේ ඔවුන්ගේ ආත්මය දෙවියන් අතරට යනවා. ඒ දෙවියන් තමයි මේක කන්ට්‍රෝල් කරන්නේ කියලා අහලා තිබ්බේ. ආයි අපි කරන හොඳ නරක අනුව උපදිනවා කියලා අහලා නෑ කිව්වා. කී කෝටියක් ආයි ඉපදෙනවා කියන එක අහලා නැද්ද? ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ පහළ වුණ දඹදිව මේ වෙනකොට සැබෑ චතුරාර්ය සත්‍ය ධර්මයේ කී දෙනෙකුටද ඇහෙන්නේ? ලංකාව තමයි ධර්මද්වීපය. ඒ ධර්මද්වීපයේම සිංහල මිනිස්සු කීයද? සිංහලයන්ගෙන් බෞද්ධ කීයද? දැන් ඔයාලා ගෙදර බෞද්ධනේ. ඔයාලා ගෙදර ඇත්තටම බණ අහන කී දෙනෙක් ඉන්නවද කියලා බලන්න. එක්කෝ තාත්තා නම් අහන්නෙම නෑ. එක්කෝ අම්මා අහන්නෙම නෑ. පොඩි මල්ලි අහන්නෙම නෑ. ලොකු අක්කා අහන්නෙම නෑ. ඉතින් සමහර වෙලාවට ගෙදරින් ඔයා විතරයි. අර මුළු ගෙදරින්ම එකයි. හොඳට කල්පනා කරන්න මේ බුද්ධ වචනේ. එහෙනම් පවුල් පිටින් බණ අහන්න හැමදාම බණ අහනවා කියන එක එහෙම වෙන්නේ නෑ. ඉතාම දුෂ්කර කාරණාවක්, දුර්ලභ දෙයක් මනුස්සාත්මයකට ලැබෙන බණ පදයක් ඇහෙනවා කියන්නේ. කිච්ඡෝ බුද්ධානං උප්පාදෝ, බුදුවරු පහළ වීම අතිශයින් දුෂ්කරයි. බුද්ධෝ කප්ප සතේහි දුර්ලභෝ කියලා කියන්නේ කල්ප 100කටත් බුදුවරු දුර්ලභයි. කල්ප ලක්ෂයකටම බුදුවරු කී දෙනයිද පහළ වුණේ? මේ සමහරවිට අසංඛේය ගණන්. බුදුරජාණන් වහන්සේ අසංඛේය හතරකුත් කල්ප ලක්ෂයක් පෙරුම් පිරුවා කියලා අහලා තියෙනවනේ. දීපංකර බුදුරජාණන් වහන්සේගෙන් සම්බුදු වෙන්න විවරණ අරගෙන ආය බුදු කෙනෙක් මහ බෝධිසත්වයන්ට මුණ ගැහිලා තියෙන්නේ කල්ප අසංඛේයයකට පස්සේ. වෙලාව මදි මේවා විස්තර කරන්න, මේ කල්පයක කතාව. ඊට පස්සේ ඒ කල්පේ පහළ වුණ බුදුරජාණන් වහන්සේලාගෙන් විවරණ ගත්තට පස්සේ ආය බුදු කෙනෙක් පහළ වෙලා තියෙන්නේ ආය කල්ප අසංඛේයයකින්. මේ සමස්ත විශ්වීය ඉතිහාසයේ බුදුවරු පස් නමක් පහළ වෙන එකම යුගයේ මේ මහා භද්‍ර කල්පය. එයිනුත් බුදුවරු හතර නමක් පහළ වී හමාරයි. තව එක බුදුරජාණන් වහන්සේ නමකුයි පහළ වෙන්න සිටින්නේ. ඒ බුදුරජාණන් වහන්සේගෙන් පස්සේ තවත් බුදු කෙනෙක් පහළ වෙන බවට නිශ්චිත කතාවක් නෑ. හෝදුවාවක්වත් තියෙන්නේ තව කල්ප ලක්ෂයකින් පස්සේ බුදුවරු පහළ වෙනවා කියලා බුදු දේශනාවේ තියෙනවා. සාමාන්‍යයෙන් පසේ බුදු කෙනෙක් පහළ වෙන්නේ සම්බුදු කෙනෙකුට කලින්. එහෙම ඒ අනුසාරයෙන් ගත්තොත් තව කල්ප ලක්ෂයකින් ආයෙ බුදු කෙනෙක් පහළ වෙන්නේ මෛත්‍රී බුද්ධ ශාසනයත් අහිමි වුණොත්. ඒ අතරතුර කී ගමනක් ගුටි කන්න වෙයිද? කී ගමනක් බැනුම් අහන්න වෙයිද? කී ගමනක් පිළිකා හැදේද? කී ගමනක් ඇඟ කුණු වෙයිද? කුෂ්ඨ දද වන හොරි කොච්චර හැදෙයිද? මිනිසුන්ගෙන් කොච්චර අපි බෙලි කැපුම් කයිද? සත්ත්ව සිව්පාව වෙලා කොච්චර කුණු වෙවී මැරෙන්න වෙයිද? නිරේ ගිය ගමනක් ඉපදෙන්න වෙයිද? කොච්චර ගම් වතුරේ ගහගෙන යයිද? කොච්චර පස් කඳු ඔළුවට කඩාගෙන වැටෙයිද? මේ පුදුම සංසාරයක්. කොච්චර වසංගත වලට මුහුණ දෙන්න වෙයිද? ජාති ජරා මරණ බුදුවරු කලාතුරකින් පහළ වෙනවා. බුදු කෙනෙක් ලෝකේ පහළ වුණ නිසා තමයි මේ අය කුසලය මේ අය අකුසලය කියලා සැබෑම සැකයක් නැතුව ඇත්තටම කුසල් මොනවද? ඇත්තටම පින් මොනවද? අකුසල් මොනවද? පින් මොනවද? පව් මොනවද? සේවනය කළ යුතු දේ, සේවනය නොකළ යුතු දේ, වටිනා දේ, බාල දේ, හොඳ දේ, නරක දේ බේරුම් කරගන්න පුළුවන් බුදු කෙනෙක් පහළ වුණොත් විතරයි. බුදුවරු නැති කාලේ මිනිස්සු මේ දුකෙන් එතෙර වෙන්න බලනවා. දුක් විඳලා විඳලා ඇති මිනිස්සුන්ට. ඒ අතරින් සමහර අය විමුක්තියක් හොයනවා මේකෙන් නිදහස් වෙන්න ඕන කියලා. එතකොට ඔතන හිටපු කවුරු හරි කෙනෙක් කියනවා එක කකුලෙන් හිටගෙන හිටපල්ලා. එතකොට ඒ අය හිතනවා එහෙනම් දුකෙන් එතෙර වෙන්නේ එහෙම. තනි කකුලෙන් හිටගෙන ඉන්න. අපිට වෙච්ච දේවල්. මමත් ඕක සංසාරේ කරලා තියෙනවා. ඔබත් කරලා තියෙනවා. දුකින් එතෙර වෙන්න තනි කකුලෙන් හිටගෙන. ඊට පස්සේ සමහර වෙලාවට කියනවා දුකෙන් අපිට ඔහොම දුක් විඳලා විඳලා සංසාරේ හිතෙනවා මේකෙන් එතෙර වෙන්න ඕන කියලා. ඊට පස්සේ කියනවා බල්ලෙක් විදිහට හිටපල්ලා කුක්කුර වෘත. ඊට පස්සේ කන්නේ බල්ලෙක් වගේ, යන්නේ බල්ලෙක් වගේ, තුන් පාරක් කැරකිලා බුදියා ගන්න. බලු වෘත රකින්න. ඊට පස්සේ කවුරු හරි කියනවා අජ වෘත, එළුවෙක් වගේ ඉන්න ඕන. එතකොට මේකෙන් එතෙර වෙනවා. කිසි කෙනෙක් අහන්නේ නෑ. එළුවෙක් වගේ ඉඳලා නිදහස් වෙනවා නම් එළුවා නිදහස් නොවුනේ මන්ද කියලා අහන්නගෙන ඉන්නේ. එතෙන්ටවත් ප්‍රඥාව එන්නේ නෑ. දැන් බල්ලෙක් විදිහට ඉඳලා නිවන් දකිනවා නම් අපිට කලින් නිවන් දකින්න ඕනේ බල්ලානේ. දැන් අපි රංගපෑමක් කරන්නේ. කවුරුත් කෙනෙක් නෑ ඒක කියන්න. අහන්නවත් එතෙන්ටවත් ප්‍රඥාව එන්නේ නෑ. බුදුවරු නැතිකොට. ඊළඟ ගෝ වෘත හරකෙක් විදිහට හිටියාම නිවන් දකින්නවා කියලා කියනවා. විමුක්තියට පත් වෙනවා කියලා, දුක නැති වෙනවා කියනවා. එතකොට ඉන්නවා මේ හරකෙක් විදිහට කන්නේ බොන්නේ තනකොළ කන්නේ වතුර බොන්නේ මේ විදිහට. ඊට පස්සේ කියනවා සීතලෙන් කෙලෙස් තවන්න ඕන. හිම වැටෙන දවස්වලට සීතල දවස්වලට එළියට වෙලා ඇඳුමුත් නැතුව ඉන්නවා. කවුරු හරි කියනවා නිරුවතෙන් ඉන්න, නිරුවතෙන් ඉන්නවා. ඊළඟට මහා ගිනි මද්දානේ වටේට ගිනි මැල ගහගෙන මැද ඇඳුම් නැතුව ගිනි මේ අවුවේ ගිනි තපින්න කියනවා. මේ කෙලෙස් තවලා දාන්න පව් පුච්චපල්ලා කියනවා. එහෙම කරනවා. බුදුවරු ඔයා නිවන් හොඳ නරක ගැන කැමැත්තක් තියෙන ඔයාට ඔයා ඔය විදිහට ඉන්නේ බුදු කෙනෙක් නිසා. බුදුවරු හිටියේ නැත්තම් තමන්ටත් එතෙර වෙන්න අදහසක් ආවත් ඔය වගේ එක්ක වෘතයක් තමයි රකින්නේ. එක්ක අතින් කනවා භාජනයක් ගන්නෙ. ඊට පස්සේ එක්ක කේස කම්බල මේ කෙස් වලින් හදපු ඇඳුම් අඳිනවා. ඉතින් ඊළඟට උපකාජීවක බලන්න. උඩට හැට්ටයක් අඳිනවා ඉනෙන් පල්ලෑ ඇඳුම් නෑ. ඒ වගේ. බුදුවරු නැති කාලෙක වෙන දේවල්. හොඳ නරක පින්පව් යහපත අයහපත හරි දේ මේ විදිහට දේශනා කරපු වෙනස් ශාස්තෘන් වහන්සේ නමක් බුදු කෙනෙක් හැර අතීතේවත් වර්තමානේවත් අනාගතේවත් නෑ. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාළා බුදුවරු පහළ වෙන කල්පයක කල්ප කීයකට පස්සේද යුග කීයකට පස්සේද බුදුරජාණන් වහන්සේ වදාළා මහණෙනි මේ බමුණු. මේ වේදේ උගන්වන බමුණෝ කියලා දෙනවා උදයත්ථ ගාමිනී කියලා ප්‍රතිපදාවක් විමුක්තිය පිණිස. ඒතකොට ශ්‍රාවකයෝ ඒ පැත්තට ඇදෙනවා. එයාලා කියලා දෙනවා ඒහි ත්වං අම්බෝ පුරිස, එන්ට මනුස්සය මෙහෙන්ඩ, එම්බා පුරුෂය මෙහෙන්ඩ, කාලස්සේව උට්ඨාය පාචින මුඛෝ යාහි, උදේ පාන්දරම නැගිටලා නැගෙනහිරට පලයන්. සෝ ත්වං මා සොබ්බං පරිවජ්ජේහි, කිසිම තැනක ප්‍රපාතයක් මග හරින්න එපා. උදේ පාන්දරම ඇහැරිච්ච ගමන් නැගෙනහිරට යන්න ඕන. ගිහිල්ලා ප්‍රපාතයක් දැක්කොත් මග හරින්න එපා. වලක් දැක්කොත් මග හරින්න එපා. උලක් දැක්කොත් මග හරින්න එපා. කටු රැවණියක් දැක්කොත් මග හරින්න එපා. කොටියේ සිංහෙක් වග වලිසෙක් දැක්කොත් මග හරින්න එපා. ඔය විදියට ගිහිල්ලා ඔබ ඔය යම් විදියකින් තථේව මරණං ආගච්ඡෙය්‍යාසි. උදේ පාන්දරම නැගිටලා නැගෙනහිරට යනකොට මොනවා හරි හේතුවක් නිසා මැරුණොත් එහෙම ඒවං ත්වං ඒ වැටුනොත් මැරුණොත් ඒවං ත්වං අම්බෝ පුරිස කායස්ස බෙහෙදා පරම් මරණා සුගතින් සග්ගං ලෝකං උපපජ්ජිස්සති. ඒ විදිහට මැරුණොත් ඔබ මරණයෙන් මත්තේ දෙව්ලොව යනවා. ඔන්න බුදුරජාණන් වහන්සේ ඉපදිච්ච කාලේ ඒ කාලේ තිබ්බ ඉගැන්වීම්. මම මේ කියන්නේ හරියට බුදු කෙනෙක්, හරියට බුදු කෙනෙක් පහළ වෙච්ච කාලයක් නෑ. කියන්නේ බුදු කෙනෙක් පහළ වෙච්ච නැති කාලයක අපි එහෙම ඉපදුනා නම් විමුක්තියක් පිණිස සුගතියක් පිණිස අපි මොන මොන දේවල් කරයිද දන්නේ. ඔය අදටත් ලංකාවේ ගෝත්‍රික ජනපදවල තියෙනවා කියනවා මරණින් මත්තේ දෙවියන් අතර ඉපදෙන්න කෙනෙක් මැරුණාම ඒ ගමේ එයාගේ කුණු වෙන්න ඇරලා කුණු වෙච්ච මස් කනවා. කුණු වෙච්ච මස් කනවා. ඔය මීට අවුරුදු 30කට විතර කලින් ඔය එක මතවාදයක් උගන්වන පිරිසක් වඳුරෙක් ගෙනල්ලා වඳුරගේ ඔළුව විතරක් උඩට පේන්න මේසෙකින් මැද සිදුරක් හදලා ඔළුව විතරක් අරන් බෙල්ල හිර කරනවා. ඊට පස්සේ ඒක මේ භාජනයකින් වහලා ඒ ශ්‍රාවකයෝ ටික ඔක්කොම වට මේසෙ ඉඳලා මිටි වලින් තලනවා අර ඔළුවට භාජනයට. එතකොට සම්පූර්ණයෙන්ම මේ කුඩු වෙනවනේ අර වඳුරගේ ඔළුව. චප්ප වෙනවනේ. ඊට පස්සේ අයින් කළාට පස්සේ හැන්දෙන් අර තැලිච්ච මස් අරන් කනවා. එතන ඉන්න කාන්තාවකගෙන් අහනවා ඇයි ඔයා මේක කරන්නේ? අඬ අඬා කන්නේ. මට මේ විමුක්තිය පිණිස මේ දුකෙන් එතර වීම පිණිස කියන. අදත් ඔය වගේ දේවල් තියෙනවා. කිව්වොත් කරනවා. මේ ඉන්න පැටවු දන්නේ නෑ, මේ මහ මිනිස්සු දන්නවා ඇති. ඒ තමයි 1950 ගණන් වල නේද වදකහ සුද්ධිය. ඔව්, වදකහ සුද්ධිය. ඒ සූර්යග්‍රහණය නේද ආවේ? සූර්යග්‍රහණයක් ඇවිල්ලා ඒ වෙලාවට කවුරු හරි එක්කෙනෙක් ප්‍රකාශයක් කළා ඒ වෙලාවට වදකහ උරගාලා බිව්වොත් හරි කිරි වලින් නෑවොත් හරි එහෙම නේද? ඔව්, නෑවොත් හරි මේ ලස්සන වෙනවා කියලා. මේ ලංකාවේ. ඉතින් කට්ටිය වදකහ උරගාලා බිව්වා. පහුවදා ඉස්පිරිතාල පිරිලා. බඩ යනවා කට්ටියට. වැඩිපුරම ඉඳලා තියෙන ආච්චිලා. ලස්සන වෙන්න වදකහ ගාලා. එතකොට මේ යුගයේත් අර කියපු ගමන් ඒක එහෙම්ම කරන එකක් මේ යුගයේත් තියෙනවා නම් එතනින් එහාට නේද? ඉතින් මේ ඒ සාමාන්‍ය ලස්සන වීම කියන පොදු සාධකයක් ඉදිරියේත් එහෙම කරනවා නම් විමුක්තිය වගේ ඊතර වීම දෙවියන් අතරට යෑම වගේ අර ඇතුලෙන් එන ශක්තියකින් කවුරු හරි දෙයක් කිව්වොත් ඒක කරනවා.. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාළා, මහණෙනි, ඔවුන් සුගතියේ උපදින්න බ්‍රාහ්මණවරුන්ගේ උදයත්ථ ගාමිනී කියන ප්‍රතිපදාව ඔය. තං කෝ පනේතං භික්ඛවේ බ්‍රාහ්මණානං බාල ගමනමේතං. ඕක බමුණන්ගේ බාල ප්‍රතිපදාවක්. මූල්ල ගමනමේතං, මුලා වූ ප්‍රතිපදාවක්. මුලා වූ දෙයක්. න නිබ්බිදාය, අවබෝධයෙන් සසර කලකිරෙන්න හේතු වෙන එකක් නෙවෙයි. න විරාගාය, නොඇලීම පිණිස හේතු වෙන එකක් නෙවෙයි. න නිරෝධාය, නිරෝධය පිණිස හේතු වෙන එකක් නෙවෙයි. න උපසමාය, සංසිඳීම පිණිස හේතු වෙන එකක් නෙවෙයි. න අභිඥාය, අවබෝධ වීම පිණිස හේතු වෙන එකක් නෙවෙයි. න සම්බෝධාය, ඒ කියන්නේ ජීවිතේ යථාර්ථය චතුරාර්ය සත්‍ය අවබෝධ වෙන එකක් නෙවෙයි ඕක. න නිබ්බානාය සංවත්තති, ඕක නිවන පිණිස හේතු වෙන එකක් නෙවෙයි. හැබැයි මහණෙනි, අහංච ඛෝ භික්ඛවේ අරියස්ස විනේහි උදයගාමිනීං පටිපදං පඤ්ඤාපේමි. මමත් මේ බුද්ධ ශාසනයේ උදයගාමිනී ප්‍රතිපදාව පනවනවා. ඔය වචන මතක තියාගන්න. මේ බුද්ධ ශාසනයේ උදයගාමිනී ප්‍රතිපදාව මොකද්ද කියලා ඇහුවොත්. උදයගාමිනී ප්‍රතිපදාව. ඔය අර තමයි බ්‍රාහ්මණ ආගමේ තියෙන උදයගාමිනී ප්‍රතිපදාව. උදේ පාන්දරම නැගිටලා නැගෙනහිරට යන්න ඕන. ඒ යනකොට වලක් ප්‍රපාතයක් කුලක් සතෙක් සිව්පාවේ මග හරින්න බෑ. ඒ අතරතුර මැරුණොත් සුගතියේ උපදිනවා. එතනින් තමයි විමුක්තියට යන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළේ එහෙම එකක් වෙන්නේ නෑ. ඊට පස්සේ හැබැයි බුදුරජාණන් වහන්සේ වදාළා තථාගතයන් වහන්සේත් මේ ධර්මයේ තුල උදයගාමිනී ප්‍රතිපදාවක් දේශනා කරනවා. කුමක්ද උදයගාමිනී ප්‍රතිපදාව? ඒක නිවන පිණිස, නිරෝධය පිණිස, සංසිඳීම පිණිස, නොඇලීම පිණිස, නිදහස් වීම පිණිස හේතු වෙන ප්‍රතිපදාවක්. කතමාච සා භික්ඛවේ උදයගාමිනී පටිපදා. මොකද්ද ඒ උදයගාමිනී ප්‍රතිපදාව? නිදහස් වීම පිණිස, නොඇල්ම පිණිස, එතෙර වීම පිණිස, නිවන පිණිස හේතු වෙන උදයගාමිනී ප්‍රතිපදාව. ඉද භික්ඛවේ අරිය ශාවකෝ බුද්ධේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ හෝති. මේ කරුණෙහිලා ශ්‍රාවකයා බුදුරජාණන් වහන්සේ ගැන අවිච්ඡ ප්‍රසාදයට පත් වෙනවා. ඒ භාග්‍යවතුන් වහන්සේ ඉතිපිසෝ භගවා අරහං. ඒ භාග්‍යවතුන් වහන්සේ මේ කාරණයෙන් අරහං වනසේක කියලා පහදිනවා. බුදුරජාණන් වහන්සේගේ අරහං ගුණයට පහදිනවා කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ හිතේ රාගය නෑ, ද්වේෂය නෑ, මෝහය නෑ. බුදුරජාණන් වහන්සේ රාග ද්වේෂ මෝහ රහිත කෙනෙක් නේ කියලා හිතේ පැහැදීම ඇති වුණොත් ඒ තමයි අරහං ගුණයට පැහැදුනා කියන්නේ. දැන් අපි හිතමු ඔන්න බුද්ධ පූජාව තියෙනවා. අයියෝ අද තියාගන්න බැරි වෙනවා බුද්ධ පූජාව හැමදාම තියෙනවා. එක දවසක් තියාගන්න බැරි වුණා. අනේ මොකක් වෙයිද දන්නේ නෑ කියලා බය වෙනවා, තැති ගන්නවා. එයා බුදුරජාණන් වහන්සේගේ අරහං ගුණයට පැහැදිලා නෑ. බය එන්නේ කෙලෙස් තියෙන අයගෙන්. බුදුරජාණන් වහන්සේට කෙලෙස් නෑ. පහනක් තියන්නේ බුදුරජාණන් වහන්සේට පහන ඕන නිසා නෙවෙයි. පහනක් පූජා කිරීමේ පින ඔයාටයි එන්නේ. ඔයා බුද්ධ පූජාව තියනකොට ඔය මේ බත් වැංජන බුදුරජාණන් වහන්සේට උවමනාවක් නෑ. බුද්ධ පූජාව තිබ්බොත් ඔයාටයි පින එන්නේ. මලක් පූජා කළොත් ඔයාටයි පින එන්නේ. අයියෝ මං හැමදාම බුද්ධ පූජාව තියනවා අද ඒක තියාගන්න වෙන්නේ නෑ කියලා එහෙම කලබල වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ නිකලෙස් බවට පැහැදිලා නෑ. මෙහෙම හිතුණට කමක් නෑ මං හැමදාම පින් කරගත්තා අද පින් කරගන්න අවස්ථාවක් මට මගහැරෙනවා. අන්න හරි හිතුව විදිය. අද මට පින් කරගන්න අවස්ථාවක් මගහැරෙනවා එච්චරයි. මොකද මේ හරියට රෑ 9ට දෙවියන්ට පහන තියෙනවා වගේ පහන තිබ්බේ නැත්තම් ඇඳෙන් ඇදලා දායි වගේ. බුදුරජාණන් වහන්සේ ඔයා ඇඳෙන් ඇදලා දාන්න එන්නේ නෑ.. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු කෙනෙක්, නිකෙලෙස් කෙනෙක්. පහදින්න බුදුරජාණන් වහන්සේට. බුදු පිළිම කඩනවා කියන්නේ ඕකනේ. මේ පිළිමයක් කඩනකොට බුදුරජාණන් වහන්සේට තරහ යයිද? චෛත්‍යයක් කඩනවා. බුදුරජාණන් වහන්සේට තරහ යයිද? පිළිම බදාගෙන අරහෙට අදිනවා මෙහෙට අදිනවා. බුදුරජාණන් වහන්සේට තරහ යයි? බුදුරජාණන් වහන්සේ තරහ වුණා. ඔයාටයි මේ ප්‍රශ්නේ. බුදුරජාණන් වහන්සේට මොකවත් වෙලා නෑ. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා. මිනිස්සු බුදුරජාණන් වහන්සේට බයිනවා. ඒත් ඒක ඔයාට. බුදුරජාණන් වහන්සේට කෙනෙක් ප්‍රශංසා කරනවා. ඒකත් එයාට. බුදුරජාණන් වහන්සේ නින්දා ප්‍රශංසා ලෝකෙන් එතෙර වුණ කෙනෙක්. පැහැදිලි නේද? ඒ නිසා බුදුරජාණන් වහන්සේ කියන්නේ ළඟ කඩුවක් තියාගෙන ගාඩ් කර කර වැරදුනොත් අපේ බෙල්ල කපන්න ඉන්න කෙනෙක් නෙවෙයි. අපිට අච්චු දෙන කෙනෙක් නෙවෙයි. බුදුරජාණන් වහන්සේට උන් කරපු දේවල් වලට උන්ටම ඕක විපාක දෙයි කියලා අපි කිව්වට කර්මානුරූපව දෙයක් වෙනවා මිසක්ක බුදුරජාණන් වහන්සේට තියෙන මහා කරුණාවක්. තමන් දෙසට මල් ලිසින දිගා වෙලා වඳින මිනිසාත් කඩුවක් ඔසවාගෙන එන අඟුලිමාලත් බුදුරජාණන් වහන්සේට දෙන්නෙක් විදිහට පේන්නේ. ඒ ඔක්කොම මේ සසරේ අතරමං වුණ අය. බුදුරජාණන් වහන්සේ සියලු දෙනාම එතෙර කරවන්නයි පහළ වුණේ. ඒකයි මගේ බුදුරජාණන් වහන්සේට මහා කාරුණිකයන් වහන්සේ කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේගේ මේ ධර්ම ඉගෙන ගන්නකොට වෙන කිසිම දහමක නැති වෙනම කිසිම පොතක පතක නැති වෙන ආගමක ඉගැන්වීමකින් තොරව අපිටම පුදුම හිතෙනවා භාග්‍යවතුන් වහන්සේ කොහොමද මේවා තනියෙන් අවබෝධ කරගත්තේ කියලා. පංච උපාදානස්කන්ධේ, පටිච්ච සමුප්පාදේ, ආයතන, ධාතු, ස්කන්ධ, මේ චිත්ත විග්‍රහය, කෙලෙස් ඇති වෙන විග්‍රහය, පටිච්ච සමුප්පාද විග්‍රහය, මේවා කොහොමද තනියෙන් කෙනෙක් මේ කවුරුත් උගන්වලත් නැතුව? අන්න එහෙම පහදිනකොට පැහැදෙන්නේ සම්මා සම්බුද්ධ ගුණයට. සම්මා සම්බුද්ධයි කියන්නේ ගුරු උපදේශ රහිතව ධර්මය අවබෝධ. ඊට පස්සේ විද්‍යාචරණ සම්පන්නයි කියලා කියන්නේ අවබෝධයට අනුවම ජීවත් වෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේගේ ජීවිතය තුළ තියෙන ඉවසීම. දැන් බලන්නකෝ ධර්ම මහා සිව්වනක් පිරිස දහම් මැද බණ කියනකොට චින්තිමානිකාව කොස දරාගෙන එනවා. බඩකුත් අරන් එනවා බණ කිය කිය හිටියා ඇති කියලා. අද කාලේ ආන්දර නමකට විරුද්ධව ගෑණියෙක් පටලවලා මොනවා හරි ෆොටෝ එකක් හරි එහෙම දාපු ගමන් එතනින් එන තැති ගැනීම, කම්පනය. ඒ ගෑනුන්ගේ නම් ගම් කිය කිය හාමුදුරුවන්ට බයිනකොට එන කම්පනය. බුදුරජාණන් වහන්සේ ඉස්සරහට ආවේ බඩක් බැඳගෙන. බුදුරජාණන් වහන්සේට මෙහෙම හිතුණාද? සත්‍ය ප්‍රකට වේවා කියලා හිතලා තියෙනවද? හ්ම්. එහෙම හිතුන්නේ නෑ. මේ වෙලාවේ සක්දෙවිඳු ඇවිල්ලා මීයෙක් වෙලා ඕක කන්න ඕන. හිතුණාද? නෑ. බුදුරජාණන් වහන්සේ හිතුන්නේ නෑ. බුදුරජාණන් වහන්සේ ඉවසන කෙනෙක්නේ. ඉවසන්න මොනවද දෙන්න ඕනේ? කර්කශ වචන, අටලෝ දහම. දැන් ඔන්න යකඩයක් ගොඩක්ම ශක්තිමත්, බිත්තිය ගොඩක්ම ශක්තිමත්. ඒ බිත්තිය ගොඩක්ම ශක්තිමත් කියලා ඔප්පු කරන්න පුළුවන්නේ ගහන පාර සැර වෙන තරමටම තමයි. ඔව්ද නැද්ද? ගහන පාර සැර වෙන තරමටම තමයි හයිය වැඩි කියන එකම පේන්නේ. බුදුරජාණන් වහන්සේගේ ඉවසීමේ ශක්තිය ලෝකෙට පෙනුනේ එතනයි. පැහැදිලිද? ඉතින් බුදුරජාණන් වහන්සේට සත්‍ය ප්‍රකට කරන්න ඉරිදි ප්‍රාතිහාර්යයක් පාන්නත් උවමනාවකොත් නෑ. සක්දෙවිඳුයි මේක කළේ. සක්දෙවිඳු දැනගත්තා කෙනෙකුට සැකයක් උපදින්න පුළුවන් කියලා. ඒ නිසායි සතරවරම් දෙවියෝ මීයෙක් විදිහට එව්වේ. දරමිටිය කඩාගෙන වැටුණා. ඒවා නම් හරි අපූර්ව දේවල්. බුදුරජාණන් වහන්සේගේ බුදු හිත ඇත්ත ප්‍රකට වේවා කියලා. සමහරට සමහර තැන්වල ආනන්ද ස්වාමීන් වහන්සේට දමල ගහලා යන්න හිතිලා තියෙනවා. මිනිස්සු බයින බැනුම් වලට. සුන්දරී පරිබ්‍රාජිකාව වගේ. එතකොට බුදුරජාණන් දේශනා කරන ආනන්ද එතෙන්ට ගිහිල්ලා බැන්නොත්. එතකොට ආයේ අපිට ඇවිද ඇවිදමයි යන්න වෙන්නේ. අර කුණාටු වලට ඔය මේ එක පාඩමක උගන්වනවා මේ මොකද අර ගවයෙක් කියන්නේ බයිසන් කියලා ගවයෙක්. ඔය හිමේ ඉන්නේ. එතකොට හිම කුණාටු වෙනවා. මෙහෙම එක දිගට කුණාටු වෙනවා. හුළඟ වගේ හිම වැටෙන. එතකොට මෝ අනිත් සත්තු එහෙම අරහෙන් කුණාටු වෙනකොට දුවනවා. ඒ දුවන පැත්තටමයි කුණාටු එන්නේ. එතකොට ඒ සතා කුණාටුවට අහු වෙන කාලේ වැඩි. ඔය බයිසන් කියන ගවයා කරන්නේ කුණාටු වෙනකොට කුණාටුව පැත්තටම යනවා කියනවා. අර කුණාටුව මෙහෙමනේ යන්නේ. එතකොට අර කුණාටුව පැත්තට එනකොට මෙයාට කුණාටුවට මුහුණ දෙන්න තියෙන පොඩි වෙලාවයි. මං කියන එක තේරෙනවද? තේරුණේ නැද්ද? කුණාටුව මෙහෙම යනවා. එතකොට යන පැත්තටම ඒ පැත්තට දිව්වොත් එහෙම එයාට කුණාටුවට මුහුණ දෙන කාලේ වැඩි. ඇයි කුණාටුවත් යන්නේ එහෙටනේ? පැහැදිලි නේ? දැන් මේ ගමේ ප්‍රශ්නයක් ඇති වුණාට පස්සේ අපි ඒකට වෙන තැනකට පැන්න ගමන් ඒ ගමේ මිනිස්සුත් දැනගන්නවා ඕක. ඇයි ආවේ? එහෙන් තව තැනකට ගියාම තව එතකොට මේ ගම්මානයකට මේ කුණු ටික අරන් යන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන සමහර ප්‍රශ්න ඔය හටගත්ත තැනම ඉවර කරලා දාන්න කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ මුහුණ දුන්න ප්‍රශ්න ගැටලු ඉදිරියේ තේරෙනවා බුදුරජාණන් වහන්සේ කෙලෙස් නැති කෙනෙක් කියලා. කතා කරන වචනේ තියෙන අවබෝධය, හැසිරීමේ තියෙන අවබෝධය, ඒ ජීවිතේ තියෙන අල්පේච්ඡතාවය. අවබෝධයත් හැසිරීමත් දෙකක් නෙවෙයි එකක්. විද්‍යාචරණ සම්පන්න. ඉතින් බුදු ගුණ එකින් එක ඔය විදිහට පහදින්න ඕන. දැන් මේ වෙලාව මදි බුදු ගුණ කියලා කියන්නේ ඒක වෙන මේ එකක්. ඒක අපිට බුදු කෙනෙක් කල්පයක් කිව්වත් බුදු ගුණ කියලා අවසන් කරන්න බැහැ කියනවනේ. සුගත ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානම් බුද්ධ භගවා කියලා බුදු ගුණ වලට පහදිනවා. සමහරට ඉතිපිසෝ ගාථාවේ තියෙන බුදු ගුණ නවය එයාට වෙන් කරගන්න බැරුව ඇති. හැබැයි බුදුරජාණන් වහන්සේට කෙලෙස් නෑ කියලා පහදිනවා. බුදුරජාණන් වහන්සේ අපූර්ව උත්තමෙක් කියලා පහදිනවා. උන්වහන්සේ සුන්දර ජීවිතයක් කියලා පහදිනවා. අනේ බුදුරජාණන් වහන්සේට මේ ලෝක සත්‍යය දමනය කරන්න පුළුවන් නේ කියලා පහදිනවා. සමහරට එයා වචනෙන් දන්නේ නෑ අනුත්තර පුරිස දම්මසාරථි කියලා. නමුත් අර ගුණයට පහදිනවා. අනේ දෙවියන්ටවත් හොයාගන්න බැරි නිවනක්, බඹුන්ටවත් හොයාගන්න බැරි නිවනක් භාග්‍යවතුන් වහන්සේ මේ දෙව් මිනිසුන්ට දේශනා කළේ. දෙව් මිනිසුන් අතර බුදුරජාණන් වහන්සේ නමනේ ශ්‍රේෂ්ඨ කියලා එයා පහදිනවා. සමහරට එයා සත්තා දේව මනුස්සන් කියන මනුස්සානම් කියන වචනේ නොදන්නවා වෙන්න පුළුවන්. නමුත් බුදුරජාණන් වහන්සේට පැහැදිලා. බුද්ධේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ හොලවන්න බැරි පැහැදීමක් ඇති කරගන්නවා. උදයත්ථ ගාමිනී පටිපදා. මේ අය තමයි මරණින් මත්තේ සුගතියේ යන්නේ. මේ අය තමයි මරණින් මත්තේ තමන්ගේ ආත්ම භාවය ආත්ම අටකට කෙටි කරගෙන සෝතාපන්න ඵලයට පත් වෙන්නේ. නිවනට පත් වෙන්නේ. චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්නේ බුදුරජාණන් වහන්සේට පැහැදුන කෙනෙක්. උදේම නැගිටලා නැගෙනහිරට යන අය නෙවෙයි. පැහැදිලි නේද මං කියන එක? ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා දෙවෙනි කාරණාව තමයි ධම්මේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ. දහම ගැන අවිච්ඡප්ප්‍රසාදයට එනවා. ඒ තමයි අපි අපගේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ කොයි තරම්නම් මේ ස්වාක්ඛාතයිද, කොච්චර පිරිසිදුයිද පිළිවෙලට තියෙන දහමක්ද. ඇත්තටම මෙච්චර පිරිසිදුව පිළිවෙලට. මුල මැද අග පිරිසිදු කිසිම තර්ක විතර්කයක් නැති මේ ධර්මය බුදු කෙනෙක්ගේම ධර්මය හැර වෙන කොහේ තියෙන දහමක්ද? ස්වාක්ඛාතයි කියන්නේ ඒකයි. හරියට දේශනා කළා තියෙනවා. සන්දිට්ඨිකෝ මේ ජීවිතේම අවබෝධ. රාගය දුරු කිරීම කියන එක මේ ජීවිතේ කරන්න ඕන. ප්‍රතිපදාවක් දේශනාවේ තියෙන. පරලොවට කල් දාන එකක් නෙවෙයි මේක. මේ ජීවිතේම අවබෝධ කරගත යුතු දෙයක්. අකාලිකයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන දහම කාලෙන් කාලට වෙනස් වෙන්නේ නෑ. ඒ බුද්ධ කාලේ චතුරාර්ය සත්‍ය වෙන එකක්. සුද්දන්ගේ ආණ්ඩුව කාලේ ලංකාවට වෙනම චතුරාර්ය සත්‍යයක්. දැන් වෙනම එකක්, අනාගතේ වෙනම එකක්ද? ජාති ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස කියන වෙනස් වෙනවද? ආ අකාලිකයි. කාලේ පැහැර ගෑමට දහම ලක් වෙන්නේ නැහැ. පුද්ගලයා කාලේ පැහැර ගෑමට ලක් වෙනවා. ඊළඟ එහෙයි පස්සිකයි ඇවිත් බලන්න කියලා විවෘත කරන්න පුළුවන්. මේ බුද්ධ ශාසනය බබලන්නේ හංගන්න නෙවෙයි, හංගනකොට නෙවෙයි, විවෘත කරනකොට. ඊළඟට දැන් බලන්නකෝ, එහෙයි පස්සිකයි කියන වචනේ කෙනෙක් නොදන්නවා වෙන්න පුළුවන්. නමුත් කෙනෙක් මෙහෙම කියනවා, මේ ධර්මය අපි කියවන්න ගත්තට පස්සේනේ මේක තේරෙන්නේ. මේ දහම අහන්න ගත්තට පස්සේනේ මේක තේරෙන්නේ. අනේ ඔයාලත් මේක කියවලා බලන්න. ඔයත් නිකමට මේක අහලා බලන්න. මේක කොච්චර වටිනා කාරණාවක්ද මේ කියන්නේ කියලා. දැන් ඒ වචනේ තියෙන්නේ සැඟවීමක්ද ඇවිත් බලන්න කියන කතාවක්ද කියන්නේ. අන්න බලන්න දහමේ මේ එහි පස්සික ගුණය ගැනයි එයා කතා කරන්නේ. නමුත් සමහර ඒකට කියන වචනේ එයා දන්නේ නැහැ. ඒ ක්‍රියා පරිපාටියට කියන්නේ එහි පස්සිකයි කියලා. නමුත් එයාගේ අතින් ඒ පැහැදීම වෙනවා. එහි පස්සික. ඕපනයික කියන තමා තුළට. මේක හොඳට තේරුම් ගත්තේ නැත්නම් මිනිස්සු ධර්ම ඉගෙන ගන්නවා අනුන්ටමයි කියන්නේ. අනුන්ගෙන්මයි බලන්නේ. කොච්චර බණ අහනවා උන්ගේ කිසිම තරහේ අඩුවක් නෑ කියලා අපි අනුන්ට කියනවා. ඉතින් ඔයත් බණ අහනවා ඔයාගේ තරහ අඩු වෙලත් කියලා බලන්නකෝ. ඔච්චර බණ අහනවා බලන්න එපා උන්දගේ මනමාලකම කියලා. ඔයා බලන්න ඔයත් දැන් බණ අහනවා පන්සල් යනවා සිල් ගන්නවා ඔයාගෙත් මනමාලකම අඩු වෙලාද කියලා ඔයත් බලන්න. තමා තුළින්මයි බලන්න තියෙන ඕපනයිකයි. පච්චත්තං වේදිතබ්බ කියලා කියන්නේ නුවණැත්තා නැන පමණින්. තම තමන්ට තේරෙන විදිහට තමයි මේක තේරුම් ගන්නේ. ඔන්න ඔය දහම ගැන පැහැදුනොත් කෙනෙකුට ධර්මය ගැන පැහැදීමක් ඇති වෙනවා. ඒ චිත්ත ප්‍රසාදය සොලවන්න බැරි මට්ටමකට ආවා කියන්නකෝ. එයා ඒ ගමන නිවන් ඉවර වෙන්නේ නිවන් දැකලාමයි. එයා සෝතාපන්නයි. එයා මේකෙන් එතෙර වෙලා යනවා. ඉතින් මඟපල් ලැබලා නිවන් දකිනවා කියනකොට සුගතිය යනවා කියන එක පොඩි දෙයක්. දෙව්ලොව උපදිනවා කියන එක පොඩි දෙයක් මේ තෙරුවන් කෙරෙහි පැහැදුන කෙනාට. තෙරුවන් කෙරෙහි පැහැදුන් නැති කෙනාට සුගතිය කියන්නේ අහසට පොළොව වගේ කිට්ටු වෙන්න පුළුවන් තැනක් නෙවෙයි. දෙව්ලොව කියන්නේවත් තුනුරුවන් කෙරෙහි පැහැදුන් නැති මනුස්සයාට. ඊට පස්සේ සංඝයා ගැන පහදිනවා සංඝයා සුපටිපන්නයි. ඒ කියන්නේ සංඝයා හරි වැඩ පිළිවෙලක් තමයි තෝරාගෙන තියෙන්නේ ජීවිතේ නිවන පිණිස. ඇත්තටම නිවන පිණිස හරිම වැඩ පිළිවෙල තෝරාගත්ත පිරිස කවුද? සංඝයා. ඒකයි සංඝයා සුපටිපන්නයි කියන්නේ. නිවන පිණිස තියෙන කැලින්ම තියෙන වැඩ පිළිවෙල තෝරාගත්ත පිරිස කවුද? සංඝයා. ඍජුපටිපන්නයි. හරියටම චතුරාර්ය සත්‍ය අවබෝධයට යන පිරිස කවුද? සංඝයා. ඒකයි න්‍යායපටිපන්නයි කියන්නේ. නිවන පිණිසම කතා බහ කරන පිරිස කවුද? සංඝයා. ඒකයි සාමීචි පටිපන්නයි කියන්නේ. ඒ සංඝ පිරිස අෂ්ටාර්ය පුද්ගල සංඝ රත්නය. යුගල වශයෙන් 4යි, පුද්ගල වශයෙන් 8 දෙනා. ඒ වාගේ උතුම් පිරිසකට දුරට ගිහිල්ලා වුණත් දන් පැන් බෙදන්න එක සුදුසුද නැද්ද? ආහුනේයයි. ඒ වාගේ උතුම් කෙනෙක් ළඟට ආවොත් වතුර පොදක් වුණත් දුන්නොත් පින් සිද්ධ වෙන්නේ නැද්ද? ඒකයි පාහුනේයයි කියන්නේ. කෙනෙකුට හිතෙනවා පින් සලකලා යමක් පූජා කරන්න. ඒකට සුදුසුම ඒ පුද්ගලයෝ නෙවෙයිද, ඒ උතුමන් නෙවෙයිද? ඒකයි දක්ඛිණේයයි කියන්නේ. ඒ වාගේ අය දැක්ක ගමන් නිකන් මත් දෙක එකතු වෙනවද නැද්ද? ඒකයි අංජලි කරණීයයි කියන්නේ. ඇඟිලි එකතු කොට වඳින්න සුදුසුයි. ලෝකෙට උතුම් පින් කෙතක්. උතුම් පින් කෙතක්. අනුත්තරම් පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්ස. ඔය සංඝ ගුණ. ඒ සංඝයා ගැන, ඒ රහතුන්ගේ ගුණ ගැන පැහැදෙනවා සොලවන්න බැරි චිත්ත ප්‍රසාදයක්. අන්න ඒක උදේගාමිනී පටිපදාව. මරණය මත්තේ සුගතිය යන්නේ, නිවන් දකින්නේ, සෝවාන් වෙන්නෙත් සංඝයා ගැන තියෙන පැහැදීමෙන්. ඊළඟට උදයත්ථ ගාමිනී ප්‍රතිපදාවේ හතරවෙනි කාරණාව තමයි අරිය කන්තේහි සීලේහි සමන්නා. ආර්යකාන්ත සීලය. ආර්යකාන්ත සීලය කියලා කියන්නේ ඇයි මේකට පංච සීලය කියන්නේ නැතුව ආර්යකාන්ත සීලය කිව්වේ? පංචශීල කියන්නේ අපි කවුරුත් රකින, මේ ගිහි අය රකින්න උත්සාහ කරන සීලය. ආර්යකාන්ත සීලය කියන්නේ තුනුරුවන් කෙරෙහි ප්‍රසාදේ පවතින කෙනා තුළ තියෙන පංචශීලය. ඒකට අංග 8ක් තියෙනවා. එකක් තමයි අඛණ්ඩේහි, කැඩිලා නැහැ. ඒ කියන්නේ අපි කියමුකෝ ඕන මුට්ටියක් තියෙනවා. මුට්ටියේ මේ උඩින් හරි යට මේ පැත්තෙන් හරි මේ පැත්තෙන් හරි මුට්ටියේ කෑල්ලක් කැඩිලා. අපි ඒකට කියනවා කැඩිලා. අන්න ඒ වගේ පන්සිල් ගත්තොත් එහෙම අනිත් සිල්පද රකින්නවා, පාණාතිපාතා කියන එක කඩනවා. හතරක් රැකෙනවා, එකක් කැඩිලා. නැත්නම් ඔක්කොම රකින්නවා, සුරාමේරය ගන්නවා. මේ කැඩෙනවා. අන්න එහෙම වුණාට පස්සේ කියනවා සිල් කැඩිලා කියලා. අච්ඡින්දේහි, අච්ඡින්දේහි සිදුරක්. ඒ කියන්නේ මුලත් රැකිලා, අගත් රැකිලා මැදින් කැඩෙනවා. ඒ කියන්නේ කාමේසු මිච්ඡාචාර හරි, එහෙම නැත්නම් මුසාවාදේ හරි කැඩෙනවා. එතකොට ඒක සිදුරු වෙලා. ඒ කියන්නේ අර මුට්ටි කටවල් පැත් කොහින්වත් කැඩිලත් නෑ, මැදින් සිදුරක්. තේරුණා නේද? ඒ වගේ සිල්පද මැදින් කැඩෙනවා. එහෙම කැඩෙන්නෙත් නෑ මේ සීලේ. අසබලේහි පැල්ලන්නේ නෑ. පැල්ලන්නේ නෑ කියන්නේ සිල්පද දෙක තුනක් කැඩෙනවා තැනින් තැන. එතකොට එකක් රැකෙනවා, ආ එකක් කැඩෙනවා, තව එකක් රැකෙනවා, තව එකක් කැඩෙනවා, පැල්ලම්. ඊළඟට අකම්මාසෙහි කැලැල්. සම්පූර්ණයෙන්ම සිල්පද කැඩෙන්නේ නෑ, කැඩෙන මට්ටමට පත් වෙනවා. එහෙමවත් නෑ. ඒ කියන්නේ පංචශීලී. ඒ කියන්නේ ඒක පිරිසිදුම පිරිසිදු සීලයක්. ඊට පස්සේ භුජිස්සේහි. භුජිස්සේ කියන්නේ නිදහස්. තෘෂ්ණා දාස භවෙන් මේ සීලේ බරක් කරගෙන නෑ. එයාට සීල් රකින්න රකින්න පහසු වෙනවා. දැන් අද කාලේ හරි බරයිනේ. දැන් අපිට ඔය මේ පුතා ලියුම් එවනවා, ඔය සීල් රකින්න ආස අය එවනවා. හරියට දුක් ගැනවිලි තමයි එවන්නේ. බඹසර රකින්න ආසයි රැක ගන්න බෑ මං මොකද්ද කර බලන්න සීලයක් රකින්න ගිහිල්ලා දුකට පත් වෙලා. මහා බරක් කරගෙන. එහෙම නෙමෙයි, ගිහියෙකුට තියෙනවා නිති පංචශීලේ. පංචශීල පද පහ රකිනවා. ඊට පස්සේ එයා තමන්ගේ සීලේ තව දියුණු කරගන්න තව තව සිල්පද එකතු කර කර තමන්ට ශක්ති පමණින් ඒ සීල් රකින්න ඕන. මූලික සීලේ පංචශීලේ. සමහර වෙලාවට අමතර සිල්පද රකින්න ගියේ රැකලා බරක් කරගන්නවා, ඇඬු කඳුලෙන් ඉන්නවා, නමුත් එයාට පංචශීල රැකෙනවා. රැකෙන පන්සිල් වලින් සතුටු වෙන්නේ නෑ එයා. රකින්න බැරි එක ගැන දුක් වෙනවා. ඒවා තෘෂ්ණා දෘෂ්ටි මාන වශයෙන් ග්‍රහණය කරගෙන තියෙන. එයාගේ සීලේ නිදහස් නෑ. සැහැල්ලු නෑ. ඊළඟ විඤ්ඤූ පසත්තේහි නුවණැත්තෝ ප්‍රශංසා කරනවා මේ සීලයට. අපරාමට්ඨේහි බාහිර දෘෂ්ටීන් එක්ක මේ මිශ්‍ර වෙලා නෑ. දෘෂ්ටි නෑ. ඒ කියන්නේ එයා ඒ සීලේ රකින්නේ දෙවියන් අතර යන්න නෙවෙයි. එයා පංචශීලයේ රකින්නේ එක්කෝ දීර්ඝායුෂ ලබන්නවත් විපාක පිණිස නෙවෙයි. එයා දන්නවා මේක නිර්වාණ ගාමිනී ප්‍රතිපදාව. එයාට මේකෙන් එතෙර වෙන්නයි ඕන. සම්මාදි සංවත්තනිකේහි එයාට හැම වෙලාවම සීලේ සිහි කරනකොට හිත විසිරෙන්නේ තැවෙන්නේ නෑ, හිත එකඟ වෙනවා. සතුට උපදිනවා. සමාධිය පිණිස උපකාරක අංගයක් බවට පත් වෙනවා එයාගේ සීලේ. අන්න ඒ පංච සීලේට කියනවා මේ ආර්යකාන්ත සීලය කියලා. සෝතාපන්න කෙනෙක් තුළ තමයි මේක පිහිටන්නේ. එතෙක් අනිත් අයට තියෙන පන්සිල් රකින්න පුහුණු වීම. එතකොට අපි කියමු කෙනෙක් ඉන්නවා පොඩ්ඩක්වත් පන්සිල් කැඩෙන්නේ නෑ. නමුත් එයා සෝවාන් වෙලත් නෑ. හැබැයි එයාගේ සීලය ආර්යකාන්ත සීලයක් නෙවෙයි. එයා තුනුරුවන් ගැන ප්‍රසාදය තව තව බලවත් කරගන්න ඕන. දහම් දැක්ම තව තව බලවත් කරගන්න. එතකොට එයාගේ දහම් දැක්ම නිවැරදි වෙනකොට අවිච්ඡ ප්‍රසාදයට පත් වෙනකොට එයාගේ සීලය කොහොමදත් ආර්යකාන්ත සීලයක් බවට පත් වෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ ගැන අවිච්ඡ ප්‍රසාදය, ධර්මය ගැන අවිච්ඡ ප්‍රසාදය, සංඝයා ගැන අවිච්ඡ ප්‍රසාදය, ආර්යකාන්ත සීලය කියන කරුණු හතර තමයි උදයගාමිනී පටිපදාව. මරණින් මත්තේ සුගතිය යන්නේ, නිවන පිණිස පවතින්නේත්, එතෙර වීම පිණිස පවතින්නේත් ඔන්න ඔය කාරණා හතර ඔකට කියන සෝතාපට්ටි අංග හතර කියලා. පින්වතුනි මෙන්න මෙහෙම කාරණාවක් තියෙනවා. මෙතන කිව්වේ බුදුරජාණන් වහන්සේ ගැන පැහැදීමද බුදු ගුණ දැන ගැනීමද? දැන් මට කියන්න ඕන. දැන් මෙතන කිව්වේ බුදු ගුණ දැන ගැනීමද බුදු ගුණ දන්නා බවද උදයගාමිනී ප්‍රතිපදාව කියන්නේ බුදුරජාණන් වහන්සේට පහදින බවද? බුදුරජාණන් වහන්සේට පැහැදීම. බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ දන්න එක, දස බල ඥාන දන්න එක, විශාරද ඥාන දන්න එක, ඒක එයාගේ උගත්කම. ඒක එයාගේ දැනුම, ඒක එයාගේ බහුසුත බව. එයාගේ වෙනම කොලිටියක් ඒක. එයාගේ හැකියාවක්. හැබැයි සෝතාපට්ටි අංගයක් බවට පත් වෙන්නේ දහම් දැනුම නෙවෙයි, බුදුරජාණන් වහන්සේ ගැන පැහැදීම. ධර්මය ගැන දන්න එක නෙවෙයි සෝතාපට්ටි අංගය කියන්නේ, දහමට පැහැදීම. 80 මහා ශ්‍රාවකයන්ගේම විස්තර දන්න එක නෙවෙයි සෝතාපට්ටි අංගය කියන්නේ. සංඝයාගේ ගුණවලට පහදින එක. පන්සිල් දන්න බව හෝ ඒක නෙවෙයි ආර්යකාන්ත සීලය කියන්නේ. ඒ ධර්ම දැක්මෙන් එයා තුළ ඇතිවෙන කැඩෙන්නේ නැති සීලය. අනේපිඬු සිටුතුමාගේ පුතා වෙහෙර පැත්තේවත් යන්නේ නැහැ. ඉතින් සිටුතුමා කිව්වා ගිහිල්ලා ආවොත් සල්ලි දෙනවා කියලා. ඉතින් එක දවසක් ගිහිල්ලා ඉඳලා ආවා, සල්ලි ගත්තා. ඊළඟට කිව්වා ඊළඟ දවසේ බණ අහලා එන්න කියලා. ඒත් සල්ලි ගත්තා. ඊළඟ දවසේ කිව්වා බණ පදය මතක තියාගෙන ඉන්න කියලා. කහවණු 1000ක් දෙන්නම් කියලා. මෙයා බණ අහනවා, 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 බණ මතක නෑ. බුදුරජාණන් වහන්සේ ඉරිදියක් කළා මතක හිටින්න එපා කියලා. හැබැයි කියන බණ ඔක්කොම තේරුණා. සෝතාපන්න ඵලයට පත් වුණා. දැන් මට කියන්න බණ මතක නෑ. හැබැයි සෝහන් වෙලා. කොහොමද උනේ? එයාට මතක නැති වුණාට බුදුරජාණන් වහන්සේට පැහැදිලා.. බණ මතක නැති වුණාට දහමට පැහැදිලා. තේරුණා නේද? ආර්ය සංඝයාට පැහැදිලා ආර්යකාන්ත සීලේ පිහිටලා. දැන් මං ඔය කාරණේ ඉස්මතු කළේ ඇයි? ඒ කාරණාව ඉස්මතු කරන්න හේතුව තමයි සමහර අම්මලාගේ සමහර ළමයිගේ තියෙන අදෝනාව, අනේ මට බණ මතක හිටින්නේ නෑ. ධර්මයේ මතක හිටින්නේ නෑ. කොච්චර ඇහුවත් මතක නෑ කියලා. මතක නැති වුණාට ඔය බණ අහනකොට ඇඟ හිරිවැටිලා යන සන්තෝෂයක් එනවා. බුදුරජාණන් වහන්සේ ගැන පැහැදෙනවා. නිකන් ඉද්දින් මත් දෙක එකතු වෙලා බණ අහද්දින් සාදු කියනවා. නේ? ඒ තමයි පැහැදීම. ඔබ දෙව්ලොව උපදින්නේ හෝ සෝතාපන්න ඵලයට සමීප වෙන්නේ හෝ එතෙර වීමට සමීප වෙන්නේ හෝ පැහැදීමෙන් පහදින්න. ඔය පැයක්වත් බණ අහන එකේ වටිනාකම ඒකයි. පැහැදෙනවා ඒ වෙලාවට. ධර්මයට පහදිනවා, රහතන් වහන්සේලාට පහදිනවා, සීලේ රකින්න වීරිය එනවා. පැහැදිලි නේද? ඔන්න ඕකට තමයි උදේගාමිනී පටිපදාව කියලා කියන්නේ. ඉතින් ඒ නිසා ඔබටත් අපටත් බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුල උදේගාමිනී ප්‍රතිපදාව පුරුදු කරගන්න වාසනාව ලැබේවා. අපි එහෙනම් පින් පුණ්‍ය අනුමෝදනාව සිද්ධ කරමු. ඔය කියපු කරුණු කාරණා හොඳට මතක තියාගන්න, පුරුදු කරගන්න. තුනුරුවන්ට පහදින්න. මට බණ මතක නෑ, මට අමාරුයි. එහෙම හිතන්න එහෙම දුක් වෙන්න එපා. සමහර අයට කර්මානුරූපව බණ මතකයි. මතක ශක්තිය සමහර අයට මතක ශක්තිය නෑ. දැන් බලන්න ඉගෙන ගත්තේ නැති ගමේ කීන විකුණන අම්මලා දුප්පත් අම්මලා සෝවන් වුණේ කොහොමද බුද්ධ කාලේ? උගත්කමෙන්ද ප්‍රසාදයෙන්ද? ප්‍රසාදයෙන්. පැහැදීමෙන්. ඉතින් අද දවසේ බොහෝ දෙනාට මේ ධර්මයේ අර්ථ ඉස්මතු වීම පිණිස මේ ධර්ම දානය පැවැත්වූ NP Sudharma Wijelatha මහත්මිය දැනට ඩුබායිහි සේවයේ නියුත.